మంగ్యాన్ని మీ ఆవృత్తిగా యుద్ధ కళ మినిస్టర్ వేరలా గాతిల నట పొసరిగిల బగొడుతుల ఉడి బొమ్మగా కరకు మంత్ర ఒప్పుకరల అదే మరువు వినిమరుదమై సమరాన్ని ఎగైనా అప్పుడు అది దుఃఖాయి జాతివాది ఏమి మంకి ఎత్తన నటే పురేషికెట్టి అప్పుడు దుఃఖిండోని మీ ఇవకి యుద్ధమర్మ మీ తస్వాదించేపరి సంబంధం అప్పు ఎత్తన జాతికి కణగా వస్తుంది అరగలి కర్ర కాలి కళ్ళు కొట్టి దాగిన కురు సౌసీ కట్టి ఇటీ ఒక్క ఎల్టీ శబరం ప్రభాకరణ శబరం ప్రభాకరణ లోకము జాతీయ దీన్ని అప్పుడు కాపీ కాదమ్మ జాతీయ ఏదో సమరాన్ని మరపుయోగం సమరాన్ని ఏదో సమరాన్ని కావదు మాదీజీ బలాన్ని కొచ్చారు అపరాధ సిద్ధుని మీరంటే మినిస్టు కొచ్చారు ప్రమాణం మెర్రో తెలిపండి బొమ్మి వీటొకటి బొమ్మి ఆ పిచ్చేయండి మేడం ముందుండని ఇది మే విశాల గాతనే భూమి యొక్క అల్లగిన ఆవృత్తి అక్కడ వివిధ అపరాధకాలకు సమరణ ఒకటి ఉండదు దుఃఖద్దు అప్పుడు ఆమెకారు దురస్తిని మరుపు దోస్తున్నా కడత ఒక పటాంగ అదో ఇగో శబరం కొయితేయని బొర్రెల్ని కడత్తి కాదు కావదు కడత లేవండి వాళ్ళు అప్పుడు కడత లేవండి ఇలాగ బొమ్మి ఇక మీరు వేస్తుంది మొదట అసాధ్యం రెండు మినుసు బుద్ధివత్ మినుసు కల్పనాగరంలో విశేషంగా మర్తమాన పరంపర అరగలి ఇటు పరంపర కల్పనాగరంలోని మీ అరగలి అమ్మల సాత్ర మీ అమ్మాయి ఎవడదు యుద్ధ సమరం ఒకటి ఒక దాన్నది వచ్చే వాడ వీటొకటి మనం ఇన్నొకటి విశేషంగా బోంబిగ్య బోంబిగ్య రావి అప్పు వెళ్ళి అరస కమిటీ అప్పగి బలండి ఎనొకటి మీ మేసివుడ ఇసుకోలే డిఎస్సికి అమ్మాయి దిన్ని ఇన్నో లే బిందు అక్కడే దిన్న మాత్రమే మెరల నడుకారాంద్రు ఆవెతండి అయితే బళ్ళు కూడా సాక్వి ఫోన్ రింగిరం నడుకారాంద్రు రాలంటే గండకి ఫోన్ దాని ఆన ఒకటి అమ్మ కథాకర పుతాడు పుతా ఇసుకోలేదు ఇద్దరు వాళ్ళకి బొమ్మి ఎగ్గాక ఎదురు పుతా మెరల ఏమో రటాక్ మీ ఏక అప్పుడు దూకే ఏమో రటాక్ మీ కూడా ఏమి అది ఇటీయన అప్పి ఒక్క మీరు ఒకళ్ళుంటే మీ మైకుతుంది అప్పిందే సార్ లొక్కు లొక్కు వినాశకరట బీరగత్తే పెద్ద తీరని జనాధిపతి కానీ ఇందు కత్త ఒక దాంట్లో జిఆర్ జాన్ ఇటియా జనాధిపతియా విజయతుంగ ఇటియా చంద్రిక ఇటియా ప్రేమదాస్ ఇటీయా కౌలు మీకు పెరద్వి ఆయన మెదమూల్ని టై ఇందుకనే అయిలో మీ సాటకి దాగిన బైక్ అమ్మకిందని అయిలో మీకు మీకు గాతనే గిరివి మీకు ఎవరు గిరివి ఎక్కడ శత్రుఘ్నద్దు ఏవద్దు మీ ఎలవండి మీ దాగిన అప్పి అప్పి మీ దేవఘన జాతి అగ్నివి రాజపక్ష ఏమై అగ్నివి అప్పి అప్పుడు ఇదుకొని అప్పే దరు అప్పే అనాగతి ఎత్తుమాల సహసలు దున్నా దయలేవి గోఠాబే కొరనేకి మూడు రటం బీదకత్త రట నేగువా అంటే లోకం ఇయ్యాలి మీకు మీ కొరనేకి అప్పీదానికి మీ పాకిస్తాన్ జనాధిపతి వెళ్ళవు అక్కమతి వెళ్ళవు ఇమ్రాన్ కాదు మదకదు ఇది ఎగిన సార్ మీ లోకం ఇయ్యే ఇక్కడ మాట్లాడు మీరు అలాంటి ఇది దుర్లభము తీనవా అమ్మగాన్ని అప్పి ఒక్క ఎగుతురా శివులు పక్ష మీద జాతి మీద అత్తారు ఇస్లాం రట విని ఇస్లాం అప్పి అండి రట ఇస్లాంటి అండి మహింద రాజపక్ష రణ రాజపక్ష రంగమా ఎగులో మీకు అండి రట ఇస్లాంటి అండి ఏదో గినియాలంటే అవి శక్తి తిన్నా నేను గినియాను కడాకప్ప కరణాలకే వెడి దాని దానిలోనే పోలి మే పోలి పోలి సభం కట్టే తిండి రాక్ వెయ్యి లాగ్గా ఒక్క ఏ అందుకే లాగ్గా ఏకేం బస్సు తెంగిన యుగే అలూ తిగి అవి బాగా అరగలి ఒప్పుడు మాట వచ్చేది కడగాటు ఎత్తరు మమ్మ శక్తిమతిని మమ్మ శక్తిమతి ఒక దక్కని మట గీల వినాడి దాయి దక్కని పేబాయి మట గీల కోత బోరీల గమ్ముని అయ్యో అమ్మో అయ్యో అమ్మో మన రమాయిను అయ్యో ఏవో అయ్యో నువ్వు ఇది ఏకల అమ్మాయి ఏకల అమ్మాయి అంటే కాదు కూడా అయ్యో ఒకే అమ్మాయి ఇన్నో అని గేవలు పిచ్చున్నాడు గేవలు అమ్మాయి ఇంది పిచ్చి ఇతడు అయ్యోనే అమ్మోనే ఓనికి గేమ అయ్యో అమ్మో గీనువా గుడి వాగే వరకు చెన్నది తమ్మ ఉంది పారక్ కానది
කමලසන් නෙවෙයි මං ඔකේ මුණ දෙන්න උඩ පැනලා ගන්න. ඔව්. රජිනකා නෙවෙයි මං විජේ නෙවෙයි. ඔව්. පියත්නි කේස. ඔය කුටිකාගේ නිදියා. පියත්නි කේසලත් ඒකම කියලා. පව් ආ පව් අසරේ පව් පව් පව්. පව් යා පව්. මම යන්න ගියා බලන්න යනවා ටිකට් කපලා. එතන මං බලන පව්නේ. එතනමනේ. අපි හොඳ මිනිස්සුනේ ධර්ම ධර්මානුකූල ජීවිත. අනුකම්ප. ඔය අනුකම්ප පව්නේ තියෙන. දැන් මේ. යා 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 යා. ඊළඟ අපි නම් පව් වැඩක්. මට මට මං මං ඇත්තරම බැලුවා මේක මගේ පිටියේ ඉන්නේ කියලා. ඔව් බයයි. ඇයි මූ මට කතා කරලා පෑදක් ගැන ඉතලා මුටි කනකොට අයියෝ අම්මෝ කී කිය. මම බැලුවා බලනවා අම්මලේක මගේ පිටින් යනවා මං අනුරාධපුරේ කියලා නැවතුනේ. පස්සේ මේ අර නගරාධිපතිතුමාගේ නම කිව්ව නිසා මං ආයි කොළඹ ආවා. ඔබ ඔබතුමාගේ වැඩක් නේද ඇත්තටම? නෑ මම ඕක කරන්නේ නෑ මම පව කරවට කරන්නේ. මම ශක්තිමත් මිනිස්සුන් කැලින් ගා ගන්නවා. විශ්වාසයක් ගන්නවා මම ගා ගන්න බෑනේ ඕන මිනිහකවත් මං ගා ගන්න මට එහෙම ගා ගන්න පුළුවන් සත්‍යය තියෙනවා. මං කොළඹ දේ කිව්වනේ කොම්පැනි එකම ඉපදුනේ. ඒ කියන්නේ පියත්නි කේසල. ඒ කාලේ අපි ඉන්න කාලේ හොඳට ගාගත්තු මිනිස්සු අපි. මේ දැන් ඒතර පියත්නි කේසල ගැහුවට පස්සේ ඔබතුමා අනුරාධපුරේට පැනලා ගියාද? නෑ නෑ මම බැලුවා මේ මේක මගේ පිටින් යයි කියලා. මගේ පිටින් යයි මේ තුවාලේ. අන්තිම හොඳලානේ මිනිහා දැකලා දිනා අර ගාන ඒක නිසා බේරුණා මම. එහෙමයි කියලා පැනලා ගියේ. නෑ ඉතින් ආදි ගියේ ඒක තමයි. ගාලා පැයදී කියන්නේ මයින කාලම යම කිලම ගියේ. ඔබතුමා මාට් වෙන්නේ තමයි. ඔබ පොලිසිය උසස් විහාරෙදි මගේ ඒවා මේ වාද මේක කරුවේ කියලා. මම ගා මේ පිස්සු මේ මොකෝ කොහින්ද? ඉතින් ලංකාවේ පොලිසියත් දුවල හැංගිලා බේරෙන්නේ. වගේ ඔයගේ සප්පඩ එක මං වලියට යන්නේ අප වැඩක් නෑ මම මට ගා ගන්න ශක්තිමත් කොයි වගේ පොරක්ද වනේ මන්ද පොරක් වනේ මන්ද පොරක් වනේ නම නමක් විදියට කිව්වොත් ඕන්නේ නැහැ කියන්නේ එහෙම එහෙම ආවත් ගුටි කන්න හරි ගා ගන්නවා දැන් මේ මොකද මේ කරන්නේ මේ ගහනවා බය නැහැනේ එදා බය වුණානේ දැන් මට කිව්වනේ ආ මම වොයිස් කඩ් ගන්නම් මං ගෝණි අම්මා එක්ක වන් ගිලා හරියට අම්මා ගිලා ගියා මිය බලන්න ඉස්පිරාලට ඒක මමත් ගියා බලන්න මල්ලොනේ මිනිහ හිටියේ බොමිසු යතිනි දැන් දැන් පොඩ්ඩේ දැන් රැට්ටලා බැට්ටලා ඇට්ටලා මුකුත් නැහැ දැන් කොළඹුරේ ඉන්න එකම බට්ටද මේ මේ වැට්ට වැඩ ඈ වැඩ විතරයි ඉන්නේ වැඩද ඔක්කොම ගියා අරගොල්ලන් දැන් තරගල කව කෝ කෝ අර කෝ අර ඉරු නළුනි ඔක්කොම ඉන්නේ රණිල් මාත්තලන් කට්ටියක් ඉන්නවා කට්ටියක් එන්ජොයි කර ගියා අර කවුද මේ දමිතා පෙරද්දන මොකද උනේ දමිතා ගෙලිම සජවේ ගියා ඔක්කගේ ගියා අන්තිේ ගිල ගිල අන්ති කොළොට ටික දැන් උසාවිය යන උන්ට ડોක්ටර් ගාස්සුත් නැ පව් අසරුණා ඔය හැත්තෙක තුනේ ඔකටම අසුවතේ තුනේ ඔකට මිනිස්සු අන්තිම අමාරු කොල්ල පව් එයලා එයාට දැන් උසාවිය ඇවිල්ලා මම මම බලන සල්ලි එකතු කරලා ලෝයට දෙන්න කෝ ලෝයස්ල කෝ අත අනගාපුවයි කෝ කෝ ගුරුතු උසගෙන ආපුවයි කෝ විසකුඩුවත් බයි කෝ ඔච්චර ආව සාමුරු ලෝකකාර කොච්චර ආව මේක මං කියන්නේ නිර්පාක්ෂික අරගලේ ඒකේ සාධාරණ කාරණා මම හැමදාම කියවවත් පිළිගන්නේ ඒක රටේ නිර්පාක්ෂික අරගලේට ඒ වෙලාව හේතු තිබුණා පෙට්‍රල් නැ භූමි තෙල් නැ ගෑස් නැ විදුලි බලේ නැ ඒ වගේ ප්‍රශ්න සාධාරණයි. ඒ වෙලාවේදී අපි ඒකට යන්න ඉන්නකොට තමයි මේ අරගලේ අනිත් පැත්තට යන්නේ. ඔක්කොම දේශපාලකයෝ ඔක්කොම බෑගෙන ආගමිකයෝ බෑගෙන නළුලිය බෑගෙන ගායකයෝ බෑගෙන මේක විකෘති කරුවා. ඒ අරගලේ තේමාවට යන අරගලේ අදිස්ත්‍රාණයට යන දුන්නේ අරමුණ කරගන්න දුන්නා අරමුණ පෙරළුවා අනිත් පැත්තට. දැන් මහින්ද මහත්තයාට නැවත වතාවක් මේ අගමැතිකම දෙන්න හදනවා කියලා යනවා ආරක්. එතුමා බාරගන්නේ නැහැ කිසි දෙයක්. නෑ. එතුමා බාරගන්නේ. එතුමා කියලා දෙනවා මට කිව්වා. එතුමා බාරගන්නේ නැහැ. මොකද කිව්වේ? එතුමා ජනතානායකයෙක්නේ ඒක වටින් පිටින් පිළිවස් දරගෙන ඉන්න ඕනේ නැහැට එතුමා හිට දිනු තරංග කරලා එතන දිනනවා එතුමා එතුමා ඒ නායකයනේ මේ රටේ එතුමාලා දිනවනනේ එතුමා නෑ එතුමා නේ රටේ මිනිස්සු දිනනවායි නැත්නම් ලක්ෂයට නමයි ඡන්ද දුන්නේ ඔක්කොම ඉතින් ඒ වෙලාවේ ගියා තෙල් පොලින් නැති මිනිස්සු ගියේ අද ඒ මිනිස්සු එතන ඉන්නවද නෑ අද රට සාමිකාම තත්ත්වෙට වෙනස් වෙනවා නවත් මහින්ද ජනතුමා කියන්නේ වෙනම චරිතයක් නේ දුටු ගමනකින් පස්සේ මේ රටේ බේර ගන්න ආපු වෙනම චරිතයක් ඒකට අපහාසගෞරව කරන්න නරකයි එතුමා තීරණ ගත්තනේ එතුමා ජාත්‍යන්තර බය වෙන්නේ නැතුව යුද්ධය පරාජය කරනවා කියලා කොච්චර ටෙලිෆෝන් වල ආවද මේක නවත්තන්න ප්‍රභාකරන් ගෙනියන්න කොච්චර ආවද එතුමා නැවතුද ඒක එතුමා ඒකට මූණ දුන්නා ඒක ඝාතනය කරන සම්මූල ඝාතනය කරන එතුමා ඒක මට අපිට මට ශක්තියක් ඔබට ශක්තියක් වගේ මේ රටට ශක්තියක් ඒක නැවත ඒක පිට තියන්නේ කාටද වැරදි කරන්න බෑ ඒකනේ අපි කියන්නේ අපි කියන්නේ එතුමා ශක්තිමත් නායකයෙක් ජෙරම් ගැන මොකද කියන්නේ දැන් පාස්ටර් ජෙරම් පාස්ටර් ජෙරම් ගැන ඔක්කොම උසාවියනෝනේ ජෙරම්ගෙන් කාපුණු උසාවියනෝ ජෙරම් වහිනු උසාවියනෝ
අපි මේ ජාතිවාදී මේ ඉන්නේ ආයි කුමන්ත්‍රණේ පානදුරි අලුත් කළේ අලුත් ගමගේ කුමන්ත්‍රණේ මේ ඉන්නේ මේ ජාතිවාදී කුමන්ත්‍රණේ ආගම්වාදී ලෙස එනවා දැන් මට ප්‍රශ්න දීන්නේ ජෙරම් ගියාට පස්සේ මේයි මේ ජෙරම් අල්ලන්නේ යන්නේ කියන එක ප්‍රශ්න ජෙරම්ට යන්න දීලා ජෙරම්ට යන්න දීලා ජෙරම් කෝ කියලා නීතියක් දාලා පාස්වර්ඩ් කැන්සල් කරනවා මිනිහා ගිහිල්ලා ඉවරයි මෙහෙම මේක විරුවක් නෙවෙයිද මේවා තමයි අරගලේ ඇත්තද කතා ජෙරම්ටත් අපුඩි ගාපෝ අරගලේ හිටියා ජෙරම්ට හොඳට ක්‍රිකට් කිරියක් කරන්න තිබුණ අවස්ථාව තමයි නැති කරගත්තේ මිනිහා ආගම්වාදී කියලා මං කියන්නේ මේ රටේ මිනිස්සු කවදාවත් ජාතිවාදී ආගම්වාදී කියන නරකයි අවස්ථාවදී කියන නරකයි පරාර්ථකාමී මිනිස්සු වෙන්න ඕනේ මානසිකවාදී මිනිස්සු වෙන්න ඕනේ ජාතිවාදීන් තොර මිනිස්සු වෙන්න ඕනේ ඒ උතුම් ධර්මයේ බුද්ධාගම කිව්වගේ අන්ත ආගමල තික් කියලා දේ නිසා මං කියන්නේ සියලු දාම ආගමනුකූල ජීවත් වෙන්න ඔබතුමා ජෙරම් ගාවට ගියේ නෑනේ නෑ මං කරම් ගාන්නේ නී කරම් ගාන්නේ කරම් ගානවා කරම් ගාවට කරම් ගානවා ජර්මන්ට යන්නේ මම ආගමවාදීක මගේ ගනුදෙනුක් නෑ නෑ එදා ඉදන් නෑ මං සමාජවාදී මානසික මිනිහෙක් නී මං ඒ අන්තවාදී තැන් වලට මම ශ්‍රී ලංකාවත් නෑ යුඑම්පී කියලාත් නෑ මං හැමදාම හිටියේ මම මානසික ලක් තිරණ පුවතකට එහා ගිය රට ගැන කුමක්